Welcome back to my. Hello friends, ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ FPS shooting game එක. අපි දැන් let's go එක දීලා යන්. ඔන්න අපිට ඒ මේ අම්මා මේ ගෙදර මස් කපන පිහිය නේ. අන්න තාත්තා මේ කපුටන්ට තියෙන තුවක්කුවක් තිබ්බා. කොහොම වුණත් ඔන්නේ කොහොම වුණත් ඔන්නේ ඉතින් ඔයාලා කට ඇරන් බලන් ඉන්නේ නැතුව ටක් ගාලා ගිහින් අපිව සබ් පාරක් දීලා අපිට ලයික් එකක් දීලා එහෙම තියන්න නැත්තම් ඉතින් ඔයාලා අපිට කැත වැඩක් කරන්න වීඩියෝ එක බලන්න. මේ බෝලේ ගැන අවධානයෙන් බලන්න. කතා කරනවා. ඔයා කතා කරන්න. ඔන්න ඉතින් දැන් තමයි හරියටම සීන් එකට එන්ටර් වෙන්න හදන්නේ. ඔන්න බලන්න ගයිස්. කෙලින්ම අර ඌට ගිහින් දෙන්නේ මේ වන් ෂොට් පිහියෙන් ශකමුන් සලමත්. ශකමුන්. දැක්කනේ වැඩේ. ආයි නෑ වැඩ නම් වැඩේම තමයි ඈ. මූට දෙනවා ස්නයිපර් පාරක් සුදු වෙන්න ඕන බං. එක පාරක් කැපෙන්න. ආ මෙතන ඩෙවිල් එක්ක හැප්පෙන්න. මූ ඔන්න බලන්න මූත් එක්ක තියෙනවා එකපාර හෙඩ් ෂොට්. අන්න දැක්කනේ. අන්න එහෙම පුරුදු වෙලා උඹලා. ඔන්න ඔන්න මමත් කතා කරා. ඔන්න ඉතින් මේ ඩිහාංශ කියලා කෙනෙක් තමයි කතා කරන්නේ. මම මේක එයාගේ සුපිරිම යාළුවා. සොටියක්. ආයි නෑ මේකෙන් වදිනවා ෂෝක් එකට. හැබැයි මේකෙන් තියනකොට චුට්ටක් ළඟට ගිහින් තියන්න ඕනි ගයිස්. නැත්තම් වැඩේ දේ. පොඩ්ඩක් හැංගිලා යමු නේද අපි ඩිහාංශ? කෙලින්ම උඩ උඩ තමයි ගයිස්. ඒ වෙන තුවක්කුවක් ගෙනන් ටක් ගාලා ටක් ගාලා ගන්න. උඩ මේ වෙන තුවක්කුවක් ගෙනන්. ඔන්න ගයිස් තව එකක් තියෙනවා මං ගාව. ඒක සුපිරිම භාණ්ඩයක්. අම්මා අම්මට කිරි වෙඩි තියනවා තියනවා අම්මා හෙඩ් ෂොට්. ඔන්න ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. මේ ඩිහාංශගේ යාළුවා SL Ryan game. ඒකත් ෆලෝ කරලා සබ් කරලා තියාගන්න ඔයාලා. ආයි කෙලින්ම ලයික් කෙලින්ම දාන්න. ලයික් දාන්න. මිනිහා එහෙම කියලා මගේ එක සුපිරියට විතරක් සබ් ගහනවා. කරන්න එපා. ඉතින් ඩිහාංශගේ එකත් සබ් කරන්න පවුනේ. ඒ මොකෙක් හරි මොකෙක් තියෙන හරි භාණ්ඩයෙන් මට තියෙනවා ගයිස්. දෙනවා ඌට ආයි නෑ කෙලින්ම ශකමුන් බලන්න. අහවල් තැනට දෙන්නේ අපි. හැංගි හැංගි ගියා නම් ශකමුන්. ශක බුම් බුම් වුණා ඈ. අරූට දෙනවා බලමු. අපි try එකක් දෙමු වැටෙන්න ගහන්න පුළුවන්ද කියලා බලන්න. ඔන්න කකුලට උස් වැටුන්නේ නෑ බං. වැටුන්නේ ඌ අංශ භාගය හැදිලා වගේ මේ ඔක්කොම කොර වෙලා තියෙන්නේ. ඌ ඉවරයි ඈ. අම්මට ශක බුම් බුම් ඈ. කුකේ හූ තියෙනවා. කුකේ හිල්ල කොහෙද උගේ? ඔන්න ගයිස් හෙඩ් ෂොට් දෙන්න හදන්නේ. ඔයාලට පේනවා ඇතිනේ. අනේ අර මූට මේකෙන් දෙන්න. දෙන්න බෑ. ළඟට ගිහින් තියන්න ළඟට ගිහින්. උඩ පනින්න එපා. ඔන්න බලහන් කෙලින්ම හෙඩ්. ඒ හෙලෝ එනිමි. ඔන්න ඔන්න. එනිමි හෙලෝ. ඔන්න පොඩ්ඩක් ගහපන් අවුස්සන්න. ඇවිස්සුන් නෑ වැඩේ පොඩ්ඩක් දාන්න ඕන වුණා. අරුව පොඩ්ඩක් අවුස්සලා ගන්න. හෙඩ් ෂොට්. අම්මට දැක්කනේ ගාන ගැහිල්ල උඹලා පුරුදු වෙලා එහෙම ගහන්න ඈ. ඔය ගානට ස්නයිපර් කරලා දෙන්න ඕනේ. ඔය අපි ඉතින් පාතාල යනට කෙලින්ම වන් ෂොට් දෙන්න. සලබලාස්. අපි ගිජු පාතාල වැඩ ඉතින් ඔව් ඉතින් අපිට ඊසි ගේම්. Easy game. ආයි නැතන් දෙනකොට දෙනවා. ලොඳ පයින් ලොඳ පයින්. මං හිතන්නේ දැන් අපි දින්න ඉතින්. ආ ඒකද්ද හෙල්ත් එක එහෙම්මමයි. චූට්ටයි චූට්ටක්වත් අඩු වුනේ නැද්ද? 2100 ගානක් අඩු වුණා. අදින් වීඩියෝ එක ඉවරයි ඉතින්. ස්තුතියි ඔයාලා මේක බැලුවට. එහෙනම් හැමෝම සබ් එකක් එහෙම දාලා ගමු. එහෙනම් කොල්ලෝ අපි ගියා.